නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස සම්මසාරථි සත්තා දේව මනුස්සානං භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ පස්සිකෝ පනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥාය පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආවුනෙය්‍යෝ පාවුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ පුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. මේ වෙලාවේ සුපුරුදු පරිදි මගේ අත හොඳ නිසා ඉබෝනි හෝල්ඩින් ආයතනය මුදල් පරිත්‍යාග කළා වගේම ආයතනයක් විදියට රුපියල් 60,000 පරිත්‍යාගයක් අපේ දායක මහත්මයෙක් විදියට අද දවසේ මුල්ම මුදල් පරිත්‍යාගය රුපියල් 50,000ක පරිත්‍යාගයක් මීර හෝටලේ අධිපති ගාමිණී රත්නායක මැතිතුමා පරිත්‍යාග කරනවා. සෙසු පරිත්‍යාගත් අපි ඉදිරියේදී සිහිපත් කර සිටිනවා. ඉදිරි කටයුතු සඳහා නිමල් මහත්මයා. ගෞරවනීය ස්තුතිය ගරු කටයුතු මහා සංඝරත්නයට. ගරු කටයුතු මහා සංඝරත්නයේ සෙත් පිරිත් සජ්ජායනයේ මැද්දේ පොතෙල් පහන් දැල්වීමෙන් අනතුරුව මේ දැවැන්ත වූ තොරණේ විදුලි ආලෝකනය සිදු වුණා. ඉතින් අදත් විශේෂ ආරාධිත අමුත්තන් රාශියක් මේ මොහොතේ අපිත් එක්ක එක්රැස් වෙලා මේ දැවැන්ත වූ තොරණේ විදුලි ආලෝකනය සිදු කරනු ලැබුවේ. ඉතින් අදත් 11 වෙනි දිනේට වාරියපොළ ශ්‍රී විසුද්ධාරාම මහා පින්බිමේ මේ දැවැන්ත වූ තොරණ සමග විනෝද මේලා රාශියක් ක්‍රියාත්මක වෙමින් පවතිනවා. ඉතින් ඒ විනෝද මේලා සමග තොරණ නරඹන්නට පැමිණි අපේ හිතවතුන් සැදැහැවතුන් අද දවසේ මේ තොරණ නරඹමින්.